සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා SL GoPro Boy Creative කෝණ ගෙන තවත් Lightroom Mobile Tutorial එකකට. ඔන්න අපි මේ වෙනකොට Lightroom Tutorial Series එකේ Lightroom Preset 8ක් කතා කරලා තියෙනවා. ඒ වගේම තමයි මේ හදාගන්න preset තව device එකකට share කරන්නේ කොහොමද? එහෙම නැත්නම් file එකක් විදියට export කරලා වෙනත් device එකකට වෙනත් කෙනෙක් වෙනුවෙන් කොහොමද share කරගන්නේ කියන එක ගැන ඔන්න අපි අවසාන වීඩියෝ එකෙන් කතා කරා. ඉතින් ඔයා තාමත් මේ වීඩියෝ නැරඹුවේ නැද්ද? ඉතින් ඔන්න මම ආරාධනා කරනවා Lightroom වලට interesting කෙනෙක් නම් Lightroom වලින් වැඩ දාන්න කැමති කෙනෙක් නම් Lightroom වලින් ඔයාගේ ලස්සන ෆොටෝස් එඩිට් කරගන්න කෙනෙක් නම් ඉතින් මං හිතනවා ඔයාලට අනිවාර්යෙන් මේ වීඩියෝ සීරීස් එකෙන් වටිනවා ඇති කියලා. ඉතින් එන්න SL GoPro Boy YouTube channel එකට. YouTube channel එකේ playlist වලට ගියාම ඔයාලට Lightroom playlist එක බලා ගන්න පුළුවන්. මේ playlist එකේ අපි මේ වෙනකන් කතා කරපු හැම වීඩියෝ එකක්ම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න අද අරන් ඇවිල්ලා තියෙන සුපිරි interesting Lightroom mobile preset එකක්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මම හැමදාමත් වගේ මේ විදිහට අපි අද කතා කරන්න හදන preset එක use කරලා photos කීපයක් edit කරගත්තා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔරිජිනල් ෆොටෝ එකයි අපි අද කතා කරන්න හදන ප්‍රීසෙට් එක ඇප්ලයි කරාට පස්සේ මොන වගේ වෙනසක්ද මේ ෆොටෝස් වල තියෙන්නේ කියලා. ඉතින් ලස්සන බ්‍රවුන් ටෝන් එකක් ඇඩ් වෙනවා. අනිත් කලර්ස් ඔක්කොම පිටිපස්සට ගිහිල්ලා ලස්සන බ්‍රවුන් ගතියක් ඇඩ් වෙච්ච වර්ම් ලුක් එකක් ඔයාලට බලා ගන්න පුළුවන් අද අපි කතා කරන්න හදන ප්‍රීසෙට් එකේ. ඔයත් කැමති ඇති මේ ප්‍රීසෙට් එක හදාගන්න. ඉතින් වීඩියෝ එකේ දිගටම රැඳිලා ඉන්න. අපි අද බලමු කොහොමද මේ ලයිට් බ්‍රවුන් කියන ලස්සන Lightroom mobile preset එක ක්‍රියේට් කරගන්නේ කියලා. ඉතින් හැමදාමත් වගේ ඔන්න මම අද කතා කරන්න හදන ලයිට් බ්‍රවුන් ප්‍රීසෙට් එක ක්‍රියේට් කරගන්න යූස් කරේ මෙන්න මේ ෆොටෝ එක. ඉතින් ගම්පහ යක්කල තියෙන සුපිරි කැෆේ එකක් තමයි වයිල් කැෆේ එක කියන්නේ. ගම්පහ වටින්න කෙනෙක් නම් ඔන්න මම ආරාධනා කරනවා වයිල් කැෆේ එකට එන්න. රස කොත්තුවක් කන්න, එහෙමත් නැත්නම් ෆ්‍රෙෂ් ජූස් එකක් බොන්න. ඔන්න ඔයාලට එන්න පුළුවන් වයිල් කැෆේ එකට. මම වයිල් කැෆේ එකේ contact number එකත් යටින් description එකේ දාන්නම් ඔයාලට බලා ගන්න. ඉතින් එතනින් contact කරගන්නත් පුළුවන්. එයාලගේ Facebook page එකත් මම යටින් දාන්නම්. ඉතින් ඔයාලා වයිල් කැෆේ එකට යන්න කැමති නම් ඔන්න එතනින් contact කරගෙන යන්න පුළුවන්. හැමදාමත් වගේ මම මුලින්ම යනවා ලයිට් පැනල් එකට. ඉතින් ලයිට් පැනල් එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් එක්ස්පෝෂර් එක, කොන්ට්‍රාස්ට් එක, highlights එක, shadows, whites, blacks ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී එක්ස්පෝෂර් වල කොන්ට්‍රාස්ට් වල value එක 0ම තියා ගන්නවා. ඊළඟට highlights bar එකට ගිහලා highlights bar එකේ value එක අඩු කරනවා -30 වෙනකන් මේ විදිහට. ඊළඟට යමු අපි shadows bar එකට. shadows bar එකේ value එක මම වැඩි කර ගන්නවා +65 වෙනකන් මේ විදිහට. ඊළඟට යමු අපි whites bar එකට. whites bar එකේ value එක මම අඩු කරනවා -43 වෙනකන් මේ විදිහට. අවසානදී blacks bar එක ඔයාලට බලා ගන්න පුළුවන්. blacks bar එකේ value එක මම අඩු කර ගන්නවා -14 වෙනකන් මේ විදිහට. හරි. ඔන්න ලයිට් පැනල් එකේ බේසික් බාර්ස් ටික මේ විදිහට මම එඩිට් කරගත්තා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් එක්ස්පෝෂර් bar එක අපි වෙනස් කරගත්තේ නැහැ. ඒ වගේම කොන්ට්‍රාස්ට් bar එක අපි වෙනස් කරගත්තෙත් නැහැ. highlights bar එකේ value එක මම අඩු කරගත්තා -30 වෙනකන්. shadows bar එකේ value එක මම වැඩි කරගත්තා +65 වෙනකන්. whites වල value එක මම අඩු කරගත්තා -43 වෙනකන්. ඒ වගේම තමයි අවසානදී blacks bar එකේ value එක මම අඩු කරගත්තා -14 වෙනකන්. ඉතින් හැමදාමත් වගේ අපි යනවා curves bar එකට. ඉතින් ඔයා මගේ කලින් වීඩියෝස් බැලුවා නම්, කලින් Lightroom preset හදාගත්ත වීඩියෝස් ඔයා බැලුවා නම් ඔයා දන්නවා අනිවාර්යෙන්ම කොහොමද මේ curves bar එකෙන් මොන වගේ වෙනස්කමක්ද මේ photos වලට වෙන්නේ, මොන වගේ edit එකක්ද මේ curves bar එකෙන් අපි ගන්න photo එකට, අපි edit කරගන්න photo එකට කරගන්න පුළුවන් කියලා. ඉතින් අද preset එකටත් curves bar එකේ support එක ඕන වෙනවා. මං කලින් කොපි කරගත්ත curves bar එකට අදාළ settings ටික මම මේ විදිහට paste option එකට ගිහිල්ලා settings ටික paste කරගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් point line up එක කොහොමද add වෙලා තියෙන්නේ කියලා. ඉතින් මම ඔයාලට suggest කරනවා මේ විදිහටම ඔයාලගේ point line up එක add කරගන්න. නැත්නම් මම කලින් videos වලත් කතා කරා වගේම අපි මේ කතා කරන tone එක, අපි මේ කතා කරන preset එකේ තියෙන color එක අපි මේ photo එකට add වෙන්නේ නැති වෙන්න පුළුවන්. මේ විදිහට යනවා මම red color එකටත්. red color එකේදීත් ඔයාලට බලා ගන්න පුළුවන් මම point line up එකක් මේ විදිහට add කරගෙන තියෙනවා. additional point එකක් මම මැදට add කරගෙන තියෙනවා. green color එකයි blue color එකයි කිසිම වෙනසක් මම මෙතෙන්දි කරලා නැහැ. මම done දීලා මෙතනින් එළියට යනවා. ඉතින් ඔන්න අපි මේ වෙනකොට light panel එකේ basic values ටික edit කරගෙන ඉවරයි. මම ෆොටෝ එකට ටච් කරලා ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඔයාලට පේනවා ෆොටෝ එකට bright ගතියක් ඇවිල්ලා තියෙනවා මේ විදිහට. හරි. අපි යමු ඊළඟට color panel එකට. color panel එකේදී උඩින් ඔයාලට බලා ගන්න පුළුවන් temperature bar එක, ඊළඟට tint bar එක, vibrance එක, saturation එක. මෙතනදී මම temperature bar එකේ value එක අඩු කරගන්නවා -6 වෙනකන් මේ විදිහට. ඊළඟට tint bar එකේ value එකට මම කිසිම වෙනසක් කරන්නේ නැහැ. vibrance එක මම වැඩි කරගන්නවා +50 වෙනකන් මේ විදිහට. ඊළඟට saturation bar එකේ value එක මම අඩු කරගන්නවා -18 වෙනකන් මේ විදිහට. හරි. ඔන්න අපි color panel එකේ basic bars ටික මේ විදිහට edit කරගෙන ඉවරයි. ඊළඟට මම යනවා color mix tool එකට. color mix tool එකේදී ඔයාලට ඉස්සෙල්ලාම red color එක බලා ගන්න පුළුවන්. red color එකේ hue එකේ value එක මම අඩු කරගන්නවා
53 වෙනකම් මේ විදිහට. ඊළඟට saturation bar එක value එක මම අඩු කරගන්නවා -43 වෙනකම් මේ විදිහට. ඊළඟට ඔයාලට luminous bar එක බලා ගන්න පුළුවන්. luminous bar එකේ value එකත් මම අඩු කරගන්නවා -35 වෙනකම් මේ විදිහට. ඊළඟට යමු අපි orange color එකට. orange color එකේ hue එකේ value එක මම වැඩි කරගන්නවා +14 වෙනකම් මේ විදිහට. ඊළඟට saturation bar එකේ value එක මම අඩු කරගන්නවා -22 වෙනකම් මේ විදිහට. ඊළඟට luminous bar එකේ value එක මම අඩු කරගන්නවා -6 වෙනකම් මේ විදිහට. හරි, orange color එකෙත් වැඩ අපි ඉවර කරගන්නවා. අපි ඊළඟට යමු yellow color එකට. yellow color එකේදී hue එකේ value එක මම අඩු කරගන්නවා -63 වෙනකම් මේ විදිහට. ඊළඟට saturation bar එකේ value එකත් මම අඩු කරගන්නවා -8 වෙනකම් මේ විදිහට. ඊළඟට luminous bar එකේ value එක මම වැඩි කරගන්නවා +7 වෙනකම් මේ විදිහට. ඔන්න අපි yellow color එකෙත් වැඩ ඉවරයි. ඊළඟට මම යනවා green color එකට. green color එකේදී hue එකේ value එක මම අඩු කරගන්නවා -71 වෙනකම් මේ විදිහට. ඊළඟට saturation එක value එක මම මෙතනදී අඩු කරගන්නවා -100 වෙනකම්ම. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් පොඩි brown ගතියක් ආවා අපේ ෆොටෝ එකට. ඊළඟට තියෙන luminous bar එකේ value එකට මම කිසිම වෙනසක් කරන්නේ නැහැ. මම යනවා ඊළඟ color එකට. magenta color එකේදී hue එකේ value එක මම වැඩි කරගන්නවා +70 වෙනකම් මේ විදිහට. ඊළඟට saturation bar එකේ value එකත් green bar එකේ saturation value එක වගේම මම අඩු කරගන්නවා -100 වෙනකම් මේ විදිහට. ඊළඟට luminous bar එක වලට බලා ගන්න පුළුවන්. luminous bar එකේ value එක මම අඩු කරගන්නවා -90 වෙනකම් මේ විදිහට. හරි. ඔන්න අපි magenta color එකෙත් වැඩ ටික ඉවර කරගන්නවා. ඊළඟට අපි යමු blue color එකට. blue color එකේදී hue එකේ value එකට මම කිසිම වෙනසක් කරන්නේ නැහැ. ඊළඟට ඔයාලට saturation bar එක බලා ගන්න පුළුවන්. saturation bar එකේ value එක මම අඩු කරගන්නවා -34 වෙනකම් මේ විදිහට. ඊළඟට luminous bar එක තියෙන්නේ. luminous bar එකේ value එක මම වැඩි කරගන්නවා +22 වෙනකම් මේ විදිහට. හරි. ඔන්න අපි color mix tool එකෙත් වැඩ ටික මේ විදිහට ඉවර කරගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අවසානයේ තියෙනවා purple color එක සහ pink color එක. මේ colors දෙකේ values වලට මම කිසිම වෙනසක් කරගන්නේ නැහැ. ඔන්න අපි color mix tool එකෙත් වැඩ ටික ඉවර කරගන්නවා. මම done දීලා මේ විදිහට එළියට එන්නම්. ඉතින් අපි කලින් වීඩියෝස් වලත් කතා කරා color gradient tool එක ගැන, color gradient option එක ගැන. color gradient option එකෙන් අපි ගොඩක් දේවල් කරා. අපි කලින් edit කරගත්ත preset වලට ඔන්න මම ආයෙත් මතක් කරනවා. බැලුවේ නැත්තම් preset edit කරගත්ත videos බලන්න. මොකද ඔයා capture කරන photos වලට අපි කලින් කතා කරපු preset උත් හරියටම match වෙනවා ඇති කියලා. ඉතින් අද preset එකටත් color gradient tool එකේ help එක ඕන වෙනවා. මම color gradient tool එකට මෙන්න මේ විදිහට මෙතනින් යන්නම්. color gradient tool එකේ ඉස්සෙල්ලාම අපිට හම්බ වෙනවා shadows එක. shadows වල hue එකේ value එක මම මෙතනදී ගේනවා 165 වෙනකම් මේ විදිහට. shadows වල saturation bar එකේ value එක මම වැඩි කරගන්නවා +5 වෙනකම් මේ විදිහට. හරි, shadows වල වැඩ ටික ඉවර කරගන්නවා. මම ඊළඟට යන්නම් color gradient option එකේ තියෙන highlight tool එකට. highlight tool එකේදී hue එකේ value එක මම අරගෙන එනවා 93 වෙනකම් මේ විදිහට. ඒකේ saturation එකේ value එක මම වැඩි කරගන්නවා 5 වෙනකම් මේ විදිහට. හරි, color gradient tool එකෙත් වැඩ අපි මේ විදිහට ඉවර කරගන්නවා. මම done දීලා මේකෙන් එළියට එන්නම්. ඔන්න අපි මේ වෙනකොට light panel එක වගේම color panel එකෙත් settings ටික හදාගෙන ඉවරයි. මම photo එක උඩ touch කරලා ඔයාලට මේ විදිහට අපි ගත්ත original photo එක සහ මේ අපි දැනට edit කරගත්ත tools ටිකේ අපේ photo එකට වෙලා තියෙන වෙනස්කම මම මේ විදිහට ඔයාලට පෙන්නන්නම්. ඉතින් අර photo එකේ තිබ්බ green ගතිය අයින් වෙලා ඔයාලට පේනවා දැන් photo එකට brown ගතියක් ඇවිල්ලා තියෙනවා. හරි, ඊළඟට යමු අපි effect panel එකට. effect panel එකේදී text එක ඔයාලට බලා ගන්න පුළුවන් උඩින්ම text එකේ value එක මම මෙතෙන්දි වෙනස් කරන්නේ නැහැ. clarity එකේ value එක මම වැඩි කරගන්නවා +20 වෙනකම් මේ විදිහට. ඊළඟට d-hash එකේ value එකත් මම මෙතෙන්දි වැඩි කරගන්නවා +11 වෙනකම් මේ විදිහට. ඊළඟට vignette එක ඔයාලට බලා ගන්න පුළුවන්. vignette එකේ value එක මම අඩු කරගන්නවා -29 වෙනකම් මේ විදිහට. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් midpoint එකේ value එක මම අරගෙන එනවා 20 වෙනකම් මේ විදිහට. ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් feather bar එකේ value එක මම අරගෙන එනවා 81 වෙනකම් මේ විදිහට. effect panel එකේ පහළට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් ඊළඟට roundness එක තියෙනවා. roundness එකේ value එක මම වැඩි කරගන්නවා
31 වෙනකම් මේ විදිහට. හරි. ඔන්න අපි ඉෆෙක්ට් පැනල් එකේ settings ටික මේ විදිහට හදාගෙන ඉවරයි. මම ඔයාලට මතක් කරන්නම් text එක අපි වෙනස් කරගත්තේ නැහැ. clarity එක අපි වැඩි කරගත්තා +20 වෙනකම්, dHAS එක +11 වෙනකම් වැඩි කරගත්තා. ඒ වගේම තමයි vignette එකේ value එක අපි අඩු කරගත්තා -29 වෙනකම්. ඒ වගේම තමයි ඊට පහලින් තියෙන midpoint එකේ value එක අපි අරගෙන ආවා 20 වෙනකම්. ඊට පස්සේ feather එකේ value එක අපි අරගෙන ආවා 81 වෙනකම්. අවසානයේදී අපි roundness එකේ value එක වැඩි කරගත්තා +31 වෙනකම්. හරි. ඔන්න අපි effect panel එකෙත් වැඩ ටික මේ විදිහට ඉවර කරගන්නවා. ඉතින් මම අවසානට යන්නම් detail panel එකට. detail panel එකේදී sharpen එකේ value එක මම අරගෙන එනවා 40 වෙනකම් මේ විදිහට. radius එක, details එක, masking එක මම මෙතෙන්දී වෙනස් කරගන්නේ නැහැ. ඒ වගේ values default ම තියාගෙන මම noise reduction එකේ value එක අරගෙන එනවා 10 වෙනකම් මේ විදිහට. detail panel එකේ පහළට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් noise reduction එක තියෙනවා. noise reduction එකේ value එක මම මෙතෙන්දී වැඩි කරගන්නවා 16 වෙනකම් මේ විදිහට. හරි. දැන් ඔයාලට අපේ photo එක උඩ ටච් කරලා බලන්න පුළුවන් මොන වගේ ලුක් එකක්ද ඔයාලගේ ෆොටෝ එකට ඇවිල්ලා තියෙන කියලා. ඉතින් මේ ඔරිජිනල් ෆොටෝ එකේ තියෙන ග්‍රීන් ගතිය සම්පූර්ණයෙන්ම අයින් වෙලා ඔයාලට බලා ගන්න පුළුවන් ලස්සන වර්ම් ගතියක් තියෙන බ්‍රවුන් ටෝන් එකක් අපේ ෆොටෝ එකට ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මම මේක හැමදාමත් වගේම ප්‍රීසෙට් එකක් විදිහට සේව් කරගන්න මෙන්න මෙතන උඩ තියෙන ඩොට් තුන ක්ලික් කරලා create preset ගිහිල්ලා ඔයාලට මතක ඇති අපි හැම වීඩියෝ එකකම වගේ කතා කරා අපේ ටියුටෝරියල් වලටම වෙන් වෙච්ච අපේ ටියුටෝරියල් preset group එක. මම මේ ටියුටෝරියල් preset group එක මේ විදිහට select කරලා ඔයාලට මතක ඇති මම කිව්වා preset එකක් edit කරගද්දි settings ටිකක් copy කරනවා නම් අනිවාර්යයෙන්ම තියෙන option වලට මේ tools වලට tick එක දාගන්න කියලා. ඉතින් මම මේ හැම tool එකකටම tick එක දාගෙන මෙතනින් preset එකේ නම save කරන්නම් මම light brown. මම මේ විදිහට right එක click කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ preset එක add වුණා tutorial preset group එකට. මම මේ විදිහට යන්නම් වෙනත් photo එකකට ගිහිල්ලා preset panel එකට යන්නම් මේ විදිහට. preset panel එකේ tutorial preset group එකට ගිහිල්ලා ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ tutorial preset group එකේ අපි මේ වෙනකන් කතා කරපු හැම preset එකක්ම ඉතින් මේ videos ඔක්කොම බලන්න පුළුවන් අපේ SL GoPro Boy YouTube channel එකේ playlist වලට ගියාම Lightroom playlist එකෙන් ඔයාලට මේ හැම video එකම බලන්න පුළුවන්. මම ඒ ගැන කලින් කිව්වා. ඉතින් ඔන්න අපි හදාගත්ත preset එක මේ විදිහට තියෙනවා. මම light brown එක මේ විදිහට add කරන්නම්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ෆොටෝ එකට මොන වගේ ලුක් එකක් දැඩ් උනේ කියලා. මම ඔරිජිනල් ෆොටෝ එක වලට මේ විදිහට පෙන්නන්නම්. ඉතින් ඒ බ්‍රයිට් ගතිය ඇඩ් වෙලා ලස්සන බ්‍රවුන් ටෝන් එකක්, ලස්සන බ්‍රවුන් ලුක් එකක් ඔන්න අපේ ෆොටෝස් වලට ඇඩ් වෙනවා. මම තවත් ෆොටෝ එකකට යන්නම් මේ විදිහට. ඉතින් ඒ වගේම තමයි මතක් කරනවා SL GoPro Boy YouTube channel එක තාමත් subscribe කරේ නැත්නම් ඔන්න දැම්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබන්න. ඒ වගේම තමයි SL GoPro Boy Instagram profile එක. ඉතින් ඔයාලට Instagram එකට ගියොත් ලස්සන GoPro shot collection එකම බලා ගන්න පුළුවන්. මේ වගේ ලස්සන preset වලින් color up වුණ. ඒ වගේම තමයි SL GoPro Boy Facebook page එක. ඉතින් Facebook page එකට like එකක් දාන්න කියලා මතක් කරනවා. ඒ වගේම තමයි අපි creative ඔයාලා වෙනුවෙන් නිර්මාණය කරපු creative corner for editor group එක. ඉතින් මේ Facebook group එකත් එක්ක තාමත් join වෙන්නේ නැත්නම් ඔන්න දැම්ම යන්න Facebook එකට. පල්ලෙහා link එකක් තියෙනවා ඔයාලට description එකේ. ඉතින් ඒ link එකනොත් ඔයාලට යන්න පුළුවන් Facebook group එකට. ඉතින් ගිහිල්ලා join වෙන creative දේවල් ගොඩක් අපි මේ group එකේ කතා කරන්න බලාපොරොත්තු ඉන්නවා. ඉතින් මේ වගේම interesting Lightroom tutorial එකක් එක්ක ලබන සෙන්සුරාදාත් හවස 6ට හරියටම හමු වෙන බලාපොරොත්තු වෙන ඔන්න SL GoPro Boy creative corner තුලින් අදට අපි සමු ගන්නවා. creative වල හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.